හිතට, ඔළුවට, ඇඟටම දැනෙන චිත්‍රපටයක්. ඇඟට දැනෙන ෆිල්ම් තියෙනවා, ඔළුවට දැනෙන ෆිල්ම් තියෙනවා සහ හිතට, ඔළුවට, ඇඟටම දැනෙන චිත්‍රපටයක් තමයි චන්ද්‍රගේ වයිෆ් කියන්නේ. ප්‍රසන්න අයියාගේ අනිත් නිර්මාණත් එක්ක බලද්දි මේක වෙනස්ම තැනක තියෙන චිත්‍රපටියක්. ප්‍රසන්න අයියා මාව ගත්ත එකට සහ මගේ දුවලා තුන්දෙනාව මාරියා, වෙරෝනිකා, ලිලි තුන්දෙනාව මේකට සම්බන්ධ කරගත්ත එක සම්බන්ධයෙන් මම ගොඩක් සන්තෝෂ වෙනවා සහ ආඩම්බර වෙනවා මේ වගේ නිර්මාණයකට දායක වෙන්න ලැබිච්ච එක ගැන. මේක බලන්න, මේක මිස් කරන්න එපා. මං හිතන්නේ මනුෂ්‍ය ජීවිතේ අම්මේගේ ආදරය, අම්මේගේ සෙනෙහස, අම්මේගේ ඒ අම්මා කියන කාරණාවේදී මේකේ තියෙන මානුෂීය ගුණාංග කියන්නේ මට ඒක විස්තර කරන්න තේරෙන්නේ නෑ. ඇත්තටම ගත්තොත් ඒක කොච්චර බැරෑරුම් තැනකින් ප්‍රසන්න අයියා මේක අල්ලලා තියෙනවද කියලා. ඉතින් ඇත්තටම මේක බලන්න, මේක වෙනස්ම වැඩක්. වෙනස්ම වැඩක් කියන්නේ ආදරණීය වැඩක්.